පුරුෂ දරුවනේ, ආදරණීය දුවේ පුතේ, ඔය ජීවිතේ විඳින්න කාලයක් එයි. අර නේ කිරි බොන කාලේ බත් කණ්ඩ යන්න එපා. ඉගෙන ගන්න තියෙන කාලේ ඉගෙන ගන්න. ඒක බැරි වුණොත් හොඳට මහන්සි වෙන්න. මුස්පේන්තුකමට බුදියන්නේ අර උදේ 10 11 වෙනකන් ගෙවල් වල. උදේ 10 වෙනකන් කොල්ලෝ බුදියනවනේ. ඇයි හැම තුන අර ටික පාවිච්චි කරන් පස්සේ බෑනේ. කවර් කරන්න වෙලාවක් එපා. කලින් නිදා ගන්න, කලින් නැගිටින්න. තමන්ගේ කොට්ට උරේ හෝද ගන්න, බෙඩ් ෂීට් එක හෝද ගන්න. තේක බීලා ඒ තේ කෝප්පේ පුටු යටින් තියලා යනවනේ. ඒක හෝදන්නේ නෑ. අවුරුදු 24යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවා. හෝදන්නේ නෑ. තරුණ කාලේ තියෙන්නේ බොහොම ටික දවසයි. ඔය අවුරුදු 25 26 වෙච්ච තරුණයෝ කල්පනා කරන්න. දැන් අවුරුදු 5ක් 6ක් තිස්සේ මට කියලා මොනවාද කරගත්? චේන් පොටක්වත් හදාගෙන තියෙනවද? අඳින්න ඇඳුමක් නෑනේ. පොතේ ලක්ෂයක් හමාරක්වත් තියාගෙන තියෙනවද? මොකක්ද මේ ගෙවන ජීවිතේ? ඒ නිසා තරුණ තරුණියෝ මහත්තුරු සියලු දෙනාම කල්පනා කරන්න. අනාගත ලෝකේ අභියෝග ජය ගන්න වැඩ කරන්න..